මම තවමත් බලන් ඉන්න ඇමතුමක් ලැබුණේ නෑ තවම. බලන් ඉන්න. පෙම්වතුනක් වගේ. පෙම්වතුනක් වගේ. මාව ජොයින් වෙලා ඉන්නලු. අපි කැමතියි සම්බන්ධ වෙන්න. ඉතින් මේ සෙට් එකටත් ඔය එහෙම තමයි. යන්තම් මේ ටෝක් බැනලා නෑ නේද හොඳට? ඔව්. බැනලා නෑ. ඇත්තටම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ චැනල් එකේ තියෙන හැම වීඩියෝ එකම මේකම තමයි තියෙන්නේ. පොඩ්ඩක් යන්න වීඩියෝ එක මම තව වීඩියෝ සෙට් එක පොඩ්ඩක් පෙන්නන්න මේ හරි. We are E Shadows. We are legend. We do not forgive. We do not forget. සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් අද අපි විශේෂයෙන්ම වීඩියෝ එකක් ගෙනාවේ අපේ ගෙදර ඉඳන් සල්ලි හොයන්න කැමති යාළුවෝ සම්බන්ධයෙන්මයි. ඉතින් අපේ YouTube channel එක හම්බුණා සුපිරිම එකක්. මෙයා ඒ ගැන විස්තර කරයි. චැනල් එක නම තමයි අලුත් රැකියා. අපි චැනල් එකට ගිහින් බලමු මොනවද තියෙන අලුත් රැකියා කියලා. ඔන්න අපි චැනල් එකට ගියා. අවුලක් නෑනේ සුපිරියට තියෙනවනේ. 7000 ගානක්ම සබ්ලා ඉන්නවා. මේ වීඩියෝ 15ක් දාලා තියෙනවා. ඒ දවස් 4කට කලින් ඌ වීඩියෝ උත් තියෙනවා. ඒ කියන්නේ ඉතින් ඇක්ටිව් චැනල් එකක් නේ බං. ඔව් ඇක්ටිව් චැනල් එකක් තියෙනවානේ. වීඩියෝස් ටික තියෙනවා. වීඩියෝස් 15ක් වගේ තියෙනවා. ඉතින් හොඳ චැනල් එකක් කියලා තියෙනවා. වීව්ස් උත් තියෙනවා සාමාන්‍යයෙන්. ඉතින් මේ සබ්ස්ක්‍රයිබර්ස් සහ ගානට සාපේක්ෂව. ඔව් 17000 ගණන්, 16000 ගණන්, 29000 ගණන් එහෙම හොඳ හොඳ වීව්ස් තියෙනවා. ඉතින් අවුලක් නෑ. ඔව්. හැබැයි ඉතින් අපිට දැනටම කියන්න බෑ මේ හරිම සීන් එකක් කියලා. ඉතින් බලමු එක වීඩියෝ තෝරගමු. ඉතින් මේ අපි තෝරගමු නේ මේ නිවසේ සිට සෙල්ලම් බඩු ඇසුරුම් කරලා දිනකට රුපියල් 3000ක් වෙන අන්න ඒ සීන් එක. ඔව් අපි බලමු ඇත්තටම මේ 3000ක් හොයන්න පුළුවන්ද කියලා. ඉතින් අපි ගිහින් බලමු. ආයුබෝවන්. අපේ YouTube channel එක හරහා අද අපි ඔබට හඳුන්වා දෙන්නේ නිවසේ සිටම කළ හැකි අලුත් ස්වයං රැකියා අවස්ථාවක්. ඔයා දැනට රස්සාවක් කරන කෙනෙක් වුණත්, ඉගෙන ගන්න කෙනෙක් වුණත්, ගෙදරට වෙලා රැකියාවක් නොකරම ඉන්න කෙනෙක් වුණත් ඔයාට මේ ස්වයං රැකියාව සමග සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා ලංකාවේ කොහේ හිටියත් ස්ත්‍රී පුරුෂ භේදයකින් තොරව මේ සමග නොමිලේම සම්බන්ධ වෙලා සාර්ථකව නිවසේ ඉඳන්ම මුදල් උපයන්නත් ඔයාට පුළුවන්. අපි මීට කලිනුත් අපි අරන් ආපු මේ වගේ ස්වයං රැකියා අවස්ථා එක්ක සම්බන්ධ වෙලා සාර්ථකව මුදල් උපයන ගොඩක් දෙනෙක් මේ වෙද්දිත් ලංකාව පුරාම ඉන්නවා. ඉතින් අපි බලමු කොහොමද අද අරන් ආපු ස්වයං රැකියා අවස්ථාවත් එක්ක ඔයත් සම්බන්ධ වෙන්නේ කියලා. මුලින්ම ඒ ගැන කතා කරන්න කලින් මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා එකතු වෙලා නැත්නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරන්න කියලා. හරි, එහෙනම් අපි දැන් බලමු අපි අද අරන් ආපු ස්වයං රැකියා අවස්ථාව මොකක්ද කියලා. ඉතින් ඔන්න අපි අද අරන් ආපු ස්වයං රැකියා අවස්ථාවේදී ඔයාට කරන්න තියෙන්නේ තමන්ගේම ගෙදරට වෙලා ඉන්න ගමන් අපි ඔබට නොමිලේම ලබා දෙන සෙල්ලම් බඩු ඒවට අදාළව අපි ලබා දෙන ඇසුරුම් වලට ඇසුරුම් කරලා නැවත ඒවා අපිටම ලබා දෙන එක. රැකියාව සමග සම්බන්ධ වුණාට පස්සේ මේක කරන හැටි ගැන සම්පූර්ණ පුහුණුවක් ඔයාට නොමිලේම ලැබෙනවා. ඒ විතරක්ම නෙමෙයි, අවශ්‍ය සියලුම අමුද්‍රව්‍ය ඔබේ නිවසටම අපි විසින් එවනවා. ඒවා යොදාගෙන නියමිත පරිදි ඇසුරුම් කරපු සෙල්ලම් බඩු ටික අපිට ලබා දීලා ඊට අදාළ මුදල් ඔයාට ලබා ගන්න පුළුවන්. ඔයා ඇසුරුම් කරන සෙල්ලම් බඩු ප්‍රමාණයට අදාළ මුදල් හැම සතියෙම සිකුරාදා දිනේදී ඔයාගේ බැංකු ඛින්නයට ගිණුම්ගත කරනවා. එහෙනම් දැන් විස්තර ටික දැනගත්තනේ. අපි දැන් බලමු ඔයත් මේ ස්වයං රැකියාව එක්ක සම්බන්ධ වෙන්න කැමති නම් කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා. ඒකට මුලින්ම කරන්න ඕනේ මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ලබා දීලා තියෙන මෙන්න මේ ලින්ක් එක මුලින්ම ටච් කරන එක. ඊළඟට ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන apply job කියන එක ටච් කරලා ඔබේ නම සහ ඔබේ වැඩ කරන දුරකථන අංකයක් මෙතනට ඇතුළත් කරන එක. දුරකථන අංකය ඇතුළත් කරද්දී අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔබේ වැඩ කරන දුරකථන අංකයක්ම මෙතනට ඇතුළත් කරන්න. මොකද මේ රැකියාවට ඔයා ඇප්ලයි කරාට පස්සේ අපි ඔබව මේකට සම්බන්ධ කරගන්නේ මේ දුරකථන අංකයට ඇමතුමක් ලබා දීමෙන් ඔබව දැනුවත් කිරීම හරහා. ඔයා සාර්ථකව මේ විස්තර ඇතුළත් කරාට පස්සේ දින දෙකක් හෝ තුනක් ඇතුළතදී අපේ ආයතනයෙන් ඔබට දුරකථන ඇමතුමක් ලබා දීලා ඔබව සම්බන්ධ කර ගැනීම සිදු කරනවා. අපි ආයෙත් මතක් කරනවා මේ සඳහා සම්බන්ධ වීමට හෝ අමුද්‍රව්‍ය ලබා ගැනීමට හෝ වෙනත් කිසිම කටයුත්තක් සඳහා කිසිම මුදලක් ඔබෙන් අපි අය කරන්නේ නැති බව. ඉතින් දැන් අපි කියපු විදියට මේ අවස්ථාවත් එක්ක සම්බන්ධ වෙලා සාර්ථකව ගෙදර ඉඳන්ම මුදල් උපයන්න ඔයාටත් පුළුවන්. ඒ නිසා මේ අවස්ථාව මග අරගන්න එපා. අදම මේ සමග සම්බන්ධ වෙන්න. මේ වගේ අලුත්ම ස්වයං රැකියා අවස්ථා ගැන දැනගන්න කැමති නම් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. තවත් වැදගත් දෙයක් මතක් කරන්න ඕනේ. ඒ තමයි අලුතෙන් එන මේ වගේ ස්වයං රැකියා අවස්ථා එක්ක කාටත් කලින් සම්බන්ධ වෙන්න කැමති නම් අපේ WhatsApp channel එකටත් join වෙන්න. ඒකට join වෙන්න ඕන කරන link එකත් අපි පහළ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ වගේ රැකියාවක් ගැන හොයන ඔයාගේ යාළුවාටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනකන් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. හරි අපි වීඩියෝ නම් බැලුවා. දැන් පොඩ්ඩක් ඩිස්ක්‍රිප්ෂන් එක පැත්තට පොඩ්ඩක් ගියා. ස්වයං රැකියාව සමග සම්බන්ධ වෙලා තියෙන ලින්ක් එක. එයා. ඔව් ලින්ක් එක නම් තියෙනවා. යන්තම් මේක ලින්ක් එකක් තියෙනවා නේද? ඔව් කලින් එක ලින්ක් එක තිබ්බෙත් නෑ, මේක ලින්ක් එක තියෙන අපි බලා ගන්න පුළුවන්. අපි කමෙන්ට් බලනවද නැත්නම් පොඩ්ඩක් හරි අපි යම් බලන්න ලින්ක්. ආයුබෝවන් ස්වයං රැකියාව සමග apply job. මේ ගේම් එක ගැන තියෙන්නේ. මොන ගේම්ද මේ? අපිට රිවිව් එකක් දාන්න සෙට් වුණොත් ඔය වගේ මේවා තමයි සෙට් වෙන්නේ. අපි බලමු මොකද්ද. ආයෙ තව පාරක් ගිහින් තව පාරක් ගිහින් බලමු අද. දෙකම ඔව් එකම එක තමයි තියෙන්නේ. ඔව් බලමු. Apply job. ඔව් එකම ඉන්ටර්ෆේස් එක ලස්සන ගේම් එකක් ප්ලේ කරන්න කියලා අපි ප්ලේ කරාම ගේම් වල සල්ලි හම්බ වෙනවද නම් දන්නේ නෑ. නෑ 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 ඔකට හම්බෙන්නේ නෑ. අපි බලමු එහෙනම් කමෙන්ට්ස් ටිකක් කියලා. ඔන්න ඉතින් අපි ලින්ක් එක තිබ්බට ඉතින් ඇතුළට ගියාට නම් වැඩක් වුණේ නෑ නේද? වැඩක් වුණේ නෑ. කලින් වගේම තමයි. මත් ඔබතුමා දැනවත් කියලා පාඩේ දුරකථන අංක ලබා දුන්න. දැන් සතියකට වැඩි තාමත් ඔබේ ආයතනයෙන් නම් දුරකථන ඇමතුමක් ලැබුණේ නෑ. රුවන් ප්‍රියදර්ශනී නේ නෑ රුවන් ප්‍රියදර්ශන තමයි එහෙම කියලා තියෙන්නේ. අනේ කොච්චර උත්සාහ කරත් වැඩක් නෑ නේ. මාත් කැමති කොහොමද සම්බන්ධ වෙන්නේ? අතනින් ගිහිල්ලා හැරිලෙන්න තියත්. ගයාශාන් ගයාශාන් මජදාර කාර්යදාර මම තවමත් බලන් ඉන්න ඇමතුමක් ලැබුණේ නෑ තාම. බලන් ඉන්න. පෙම්වදනත් අය නේ. මෙතනක් වගේ. මාව ජොයින් කරලා දන්නේ නැතුව අපි කැමති සම්බන්ධ වෙන්න. ඉතින් මේ සෙට් එකටත් ඔය වගේම තමයි. යන්තම් මේ කවුරුත් බැනලා නෑ නේද හොඳට? ඔව්. බැනලා නෑ. ඇත්තටම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ චැනල් එකේ තියෙන හැම වීඩියෝ එකම මේකම තමයි තියෙන්නේ. පොඩ්ඩක් යන්න YouTube ඒ මොකක්ද තව වීඩියෝ සෙට් එක පොඩ්ඩක් පෙන්නන්න මෙයාට. හරි. දැන් මේ අලුත් රැකියා YouTube channel එකේ තියෙන හැම වීඩියෝ එකම තියෙන පොඩ්ඩක් ඩෝන් වෙලා. ආයුබෝවන්. අපේ YouTube channel sorry. හරි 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 අවුලක් නෑ. ඊට පස්සේ මේ ඔක්කොම තියෙන විනාඩි 3 ගණන් වල වීඩියෝස් තියෙන 3:29 3:27 3:31 ඔය කන්ටෙන්ට් එකම තමයි. ඔය වෙනස් වෙනවා විතරයි. ඒ කියන්නේ මෙතන තියෙන පෑන්, මෙතන තියෙන සෙල්ලම් බඩු, මෙතන තියෙන ආ බීම රබ්, මෙතන තියෙන්නේ ආයේ පෑන්, මෙතන තියෙන බවුන් පේපර්. ඒ අය අර ඒ සෙට් එකම වටේ යවන සීන් එකක් තියෙන්නේ. ඔව්. ඉතින් අර මේ ලින්ක් එකක් දානවා ඊට පොඩ්ඩක් ඇතුළට පොඩ්ඩක් යනවා. ඊට පස්සේ වෙනම ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඇඩ් එක ප්ලේ වෙනකොට මුන්ට සල්ලි නැද්ද දන්නේ නෑ නේ. නෑ ඇඩ් ඔව් ඇඩ් ප්ලේ වෙනකොට මුන්ට සල්ලි එනවා. මුන්ට සල්ලි එනවා. ඔව් ඇඩ් ප්ලේ වෙනකොට සල්ලි එනවා. ඇඩ් එකෙනුත් උන්ට ගාණක් එනවා. ඊට පස්සේ ඔයාලා බලන හින්දා වීව්ස් එකෙනුත් ගාණක් එනවා. ඉතින් සබ් සෙට් වුණොත් සබ් එකෙනුත් ගාණක් සෙට් වෙනවා. ඔව්. ඔය ටික තමයි. ඒ ඇරෙන්න වෙන මඩුලක් නෑ මෙතන. හා හරි පොඩ්ඩක් ගමු. ය ය ය ය. පොඩ්ඩක් ගමු. ඉතින් මට කිව්වේ. ආයුබෝවන්. නේද දැන්? දැන් මං උඹට ගහනවා. හරි රිපෝට්. මොකක්ද දාන්නේ? තනිකරම පචනේ බං දාලා දෙන්නේ. පච කියලා දාන්න. පච දානවා. සිංහලෙන් දාමුද පච කියලා? Spam the legal issues, harmful, dangerous and Harassment of bullying, bullying නෑ නේද? Child abuse. දාමුද child abuse? හරි හරි, හරි. හරි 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 දා. This channel gives fake information. Information about earn money. ඉතින් ඔන්න අපි රිපෝට් එකක් ගැහුවා. ඒ YouTube එකේ AI එකට මේ අහු වෙන්නේ නැද්ද නේද? මේ ඩිලීට් වෙන්නේ නැද්ද? ඒගොල්ලෝ දන්නේ නෑ නේද මේ ඇත්තද බොරුද කියන්නේ. අපි දැම්මොත් තමයි නේ තුන හතර වෙන්නේ. එහෙනම් ඉතින් ඔය තමයි වීඩියෝ එකක් දාලා තියෙන්නේ. අපි මේ තාම පටන් ගත්ත විතරයි. එහෙනම් හින්දා මේ තාම චූටි චූටි සීන් වල ඉන්නේ. අපි ඉස්සරහට මීට වඩා හොඳ හොඳ ඒවා ටිකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න නේද? අනිවාර්යෙන්ම ලංකාවේ ලොකු වංචාවක් වෙන ටෙලිග්‍රෑම් ඔස්සේ සුපිරි ඩයල් එකක් ඉන්නවා. හොඳට සල්ලි හම්බ කරන එක්කෙනෙක්. අපිත් අහු වුණා නේද? අපිත් අහු වුණා. ඒවත් බලාපොරොත්තු වෙන්න. අපේ ටෙලිග්‍රෑම් චැනල් එකක් තියෙනවා, ටෙලිග්‍රෑම් ගෲප් එකක් තියෙනවා. ඒකට ජොයින් වෙන්න. අපි අප්ඩේට් කරන හැම වෙලාවෙම. දැන් ඉතින් අපි ගිහින් එන්න. හරි එහෙනම් බයි කිව්වා. Stay alert. Stay informed. Report scams. Protect others. Subscribe for weekly scam alerts.